හායි යාළුවනේ, welcome to our YouTube channel. ඔන්න අද ව්ලොග් එක අන්බොක්සින් වීඩියෝ එකක්. ඔන්න ඉතින් මගේ පළවෙනි ෂේන් ඕඩර් එක. එහෙනම් බලන්නකෝ. මට මේක බලනකන් ඉවසිල්ලක් නැතුව තමයි ඉඳියේ. ඔයාලත් එහෙම නේද ඕඩර් එකක් දාලා ඒක එනකන් බල බලන ඉන්නේ ඉතින්. ගෑන් ළමයිනේ. මේක ටී-ෂර්ට් එකක්. මට මේ වගේ ගණන් නම් මතක නැහැ. මොකද මේවා ගෙනලා ගොඩක් දවස්. ලෙඩ වෙලා ඉඳපු හින්දා වීඩියෝ එක ගේන්න පරක්කු වුණා. මේකේ සයිස් එක මීඩියම්. මේක එහෙනම් අපි ඇඳලා බලමු. සයිස් චාට් එක බලලා හරියට සයිස් එක දාපුහම ෆිට් ඔන් එකේ ප්‍රශ්නයක් නෑ. අපි දැන් ඊළඟ එක බලමු. මේක නම් හස්බන්ඩ්ට ගෙන ආපු එකක්. එයාට මම එකයි දැම්මේ. එයාට නැත්තම් එයාගේ සයිස් එක හරියට බලා ගන්න බැරි වෙන හින්දා එකයි දැම්මේ. අපි දැන් ඊළඟ එක බලමු. මේක ක්‍රොප් ටොප් එකක්. ඒක ලස්සනයි නෑ. මේකේ සයිස් එකත් මීඩියම්. මම මේකේ අත් දෙකට ආස නිසා තමයි මේක දැම්මේ. ඒකේ අත් දෙක ෂෝට්. ඊළඟ එක බලමු දැන් අපි. මේකත් ටී-ෂර්ට් එකක්. ඒකත් ලස්සනයි. මේකේ සයිස් එකත් මට මතක විදියට මීඩියම් හරි ලාජ් හරි. ඊළඟ එක බලමු. මේක අන්තිම එක. මම වැඩිය ඕඩර් කරේ නෑ හරියට දන්නේ නැති නිසා. ඊළඟ පාර නම් ඉතින් ටිකක් ලොකු ඕඩර් එකක් දානවා. මෙහෙම ටික ටික ඕඩර් කරනවට වඩා ෂේන් එකේ එකපාර ලොකු ඕඩර් එකක් දාද්දී මං හිතන්නේ ඩිස්කවුන්ට් එක ටිකක් වැඩි මෙහෙම දානවට වඩා. එහෙම දාන එක තමයි අපිටත් වාසි. මේක ක්‍රොප් ටොප් එකක්. ඒකත් ලස්සනයි. මං ගෙනපු ඒ වගේ ටිකේ නම් කිසි ප්‍රශ්නයක් තිබ්බේ නෑ. ඔක්කොම සයිස් එහෙම ගානට තිබ්බා. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක මෙච්චරයි. ගිහින් එන්නම්. බායි.